ආච්චිට හුලම් බාන ස්කාන් වැදුණා නේද 33,000 අම්මට අවුටු. ආ තෝ නැගිට්ටද කාලා ගන්නියා. හැමදාම ගෙදරට වෙලා කකා බිබී ඉන්නේ නැතුව ගිහින් වැඩක් පලක් කරපන්. මට දැන් ඇති වෙලා තියෙන්නේ. පලයන්. හරි හරි අනේ මං යන්නම් ඉතින් ඕකට කියන්න දෙයක් තියනවද? මේ මං දන්නේ නෑ කෑ ගහනවා. මිල මලාලා. සි පැකේජ් එකත් කර මොන මගුලක්ද මන්ද? පට්ටි පූසෙකුත් හිටියද මතකත් නෑ. පට්ටි ගෙදර වාඩි ටැංකියේ හිටිය හින කාලයකට පස්සේ. විරුලු ගලේ විරුලුත් තියෙනවා. කුරුල්ලෝ කූඩුත් අර. ඉති විදිහට දාන. ගෙවත්ත කියන්නේ මාර ලස්සන තැනක් දෙයියනේ. අද නේ දැක්කේ සුන්දරත්වය. What's that? අර මොකද්ද? අර බලන්න. අඩේ පන්සල? මේ කාලේ දතු බැංකුවට දතු සපයන එකා කවුද යකෝ? පට්ට සල්ලිකාරයෙක්. සල්ලි හොයන්න සුපිරි මාර්ගයක් හම්බුණා එහෙනම්. සීසන් එකට හොඳ ගාණක් හොයත හැකි. යන්න ඕනේ පාප සේවනයේ යෙදෙන්න. අම්මට සිරි පොඩි නෑ මේ අයියා ඉන්නවද? චූටි අයියේ එන්න අතර කාලා කන්නේ ඇවිල්ලා. ඒ ඒ මම මේ වරේ. ඔව් එනවා එනවා. මේ සීසන් එකට ඉන්කම් එකක් හොයන්න කිව්වොත් සුපිරි වැඩක් තියෙනවා. කරොත් ගොඩ ඈ. මොකද්ද පිරමීඩද? පිස්සු දෝයි පිරමීඩ් කරනවා මේ කාලේ. ඔය ඇඟ නම් විකුණන්න බෑ හොඳේ නං. ඕනෑ ඇඟ විකුණන්න. ඔබයි මත් ඇඟ ගහන්න. වෙන වැඩක්. මොකද්ද? දම්සලක් දම්සලක්. ඔව් යකෝ දම්සලක් දෙන්න තියෙන්නේ හරිද? එහා. ඔය මං නම් කියන්නේ ඕක අපාගත වෙන වැඩක් බං. ඕක අපාගත වෙන වැඩක් නෙමෙයි. හරිද බං? දේශපාලන හොරකම් කරන එකේ චුට්ටක් චුට්ටක් ගමෙන් මාධ්‍ය පාරක් ගැහුවොත් මොකද වෙන්නේ? උඹ කියලා කොලේකුයි පෑනකුයි අරන් හරි වැඩේ දාන ගොඩ. මං නම් කියන්නේ ඕක අවුරුද්ද වෙන වැඩක්. ඔය කව සිද්ධ වෙන වැඩ නෙමෙයි යකෝ. කරොත් කෝටිපතියෝ. අයියෝ. උදේ පාන්දරම හොඳ ගෙයක් බලමු. අන්න ශ්වේත වර්ණයෙන් දිලිසි දිලිසි ගෙයක් තියෙනවා. මං නම් කියන්නේ උදේ පාන්දරම වැඩේ පටන් ගන්න කලින් වැඳලා පටන් ගන්න. අපි සුදු පාට ගෙදරින් පටන් ගමු. සුබයි. අන්න ඒකයි සුබයි ඔබට ජය. ජයයි. ගහන්න ඕනේ නෑ. අම්මට. ඔබ කෑ ගන්න මං කෑ ගන්න. උඹ කෑ ගන්න. මොකා කියලාද කෑ ගන්නේ? ගෙදර කවුද ආපන්? ගෙදර කවුද? ගෙදර කවුද? අම්මට. එළියට ඒ ගමකට ගහන්න වෙනවා වගේ. ඒ බලපන්. ගෙදර කවුරු ඉන්නවද? ඇයි? ලොකු එකෙක් ඉන්නවද ගෙදර? පොඩ්ඩක් කතා කරන් ඌ කන්න කතා කරන්නේ නෑ අපි. තාත්තේ මෙන්න හිඟන්නෝ දෙන්නෙක් ඇවිල්ලා. ආ? ටා. හිඟන්න? උඹ ඒක හිඟන්නෝ වගේද පේන්නේ? බලපන් උදේ පාන්දර හිඟන්න කියලාත් අහගන්න. ඌ වැඳලා පටන් ගත්තා වැඳලා. වැන්ද ඉතින් හිඟන්න කියලා අහගන්නම. අයියෝ. ආය ආය ආය. තාත්තේ කිව්වා ගෙදර නෑ කියන්නේ. ආ? ආ? උගේ අම් ආච්චි ගෙඩ ඇල්ලන්නේ මූ. ඌ අච්චිට උලම්බනිස් කවන්න. ඌ මේ වරෙන් යන්න. මාර ගෙදර. බොරුවක් කියන්න තේරෙන්නේ නෑ පොඩි එකා. තාත්තා ගෙදර නෑ කියන්නේ එක තාත්තා කියන්නේ කිව්වොත්. තාත්තටත් ඕන තාත්තා ගැන කිව්වොත් තමයි. ඌ රහන් නෑ බං ඉස්සෙල්ලා ගෙදර නං. කියලා බං. අම්මට සිරි මේ තියෙන්නේ බකින්හැම් මාලිගාව වගේ රාජමාලිගයක්. ඉඳන් ඉඳන් බලන්න බඩු කෑල්ල ඉන්නවද කියලා. අට්ටි හොරන් here හොරන් here අරන් යන්න අරන් යන්න. ආ. තාප්පු කෑල්ලක ඉන්නවා. Huh? මූ නම් දඩම සල්ලිකාරයෙක්ද කොයිද? බලපන්කො මූගේ මාල හත. මං නම් කියන්නේ අනිවාර්යෙන් මූ ලක්ෂ ගණන් වලින් ටෝක් කරලා මෝරා කරලා ගලවන්න ඕනේ බං. මේ අයියේ යෝ යෝ මල්ලි මොකද්ද මිෂනේ? අයියේ මේ අපි දන්සලක් දෙනවාට පොඩි ආදරයක් කරන්න පුළුවන්ද අපිට? ආදරයක්? ආදරයක් නෙමෙයි ගිජ්ජෝ, ආදරයක් නෑ. ආ සෝරි, ආධාරයක් කරන්න පුළුවන්ද? මොකද්ද ඉතින් වෙන්නේ කියන්නකෝ. අයියේ මේමයි වෙන්නේ වැඩි. වෑංජන හතක් එක අපි බත් දෙනවා. ආ? ඔව්. වෑංජන මේ රයිස්? Yes, rice. White rice. White rice. නෑනේ. ඔව්. කියන්නේ තත්ත්වය කොහොමද? තත්ත්වය කොහොමද කියන්නේ අයියේ කෙලින්ම අපි දෙන්නේ පොන්නි සම්බා. ඉන්දියාවෙන් හදන එක නෑ, ලංකාවේ හදන එක. රෙඩි ශ්‍රී ලංකන් පොන්නි සම්බා. 24 hours අපි දන්සල දෙනවා 24 hours. මල්ලි ෆුල් බොඩිද? ෆුල් බොඩි එක මේක දන් කරන්නේ අයියේ. ස්පා එකක් කෙරෙන්න ඕනේ යකේ. නෑ නෑ නෑ. ඔය විදියට නෑ වෙන්න පුළුවන් නෑ හැබැයි. ආ ඔව් අයියේ. අපි වෑංජන හතක් එක්ක බත් දෙනවා. අයියට පුළුවන් ද අපිට ආධාරයක් කරන්න? ආධාරයක්. මල්ලි කාඩ් පේමන්ට් පුළුවන්ද? කාඩ් පේමන්ට් දෙන්න මේක පුට්ටි කියන්න නෙවෙයි නේ. එහෙනම් මල්ලි මේ එතන තමයි දැන් තියෙන්නේ මගේ නම උඩින්ම ලියාගන්න 50ක් කියලා. දැන් 50ද තියෙන්නේ? කටේ තියෙන 50 මල්ලි. තව නැද්ද බලන්න අවශ්‍ය නෑ නෑ කාඩ් පේමන්ට් තියෙනවා නම් හා. ෂුවර්ද? නම කියන්න. කෙලින්ම ලියාගන්න සරණපාල කියලා. නෑ යන්. දා. පාල. උඩින්ම ලියන්න. මට නම් ඕනේ නෑනේ. ඒ ඒවා කරන්න. දන්සල කවද්ද තියෙන්නේ කියලා නම් අර මේ මේ ජූනි 10 වෙනිදා තියෙන අයියේ එහෙනම් එන්න. අනිවාර්යෙන් ඒක. 24 hours දෙනවා. කෝලිං වල එන්න ඕනේ නෑනේ. කෝලිං වල එන්න ඕනේ නෑ. අයියේ දුන්නු රුපියල් 50 VIP seat එකක් දෙන්න. ආ ආදරේ ආදරේ ආදරේ. අනිවාර්යෙන් එනවා. ආ අනිවාර්යෙන්. බෝ මූ නම් මෙලෝ රන්නේ නෑ බං. ඔව් බං උඹට කියන්න බං. යකෝ කෝටිපතියෙක් කියලා රුපියල් 50 දුන්නේ බං. අපි ගාව තියෙන ඌට වැඩිය සල්ලි. නැත්තම් උඹ බලපන් මේ රුපියල් 50 බීම් පැකට් එකක් බොන්න පුළුවන්. අඩුම තරමේ බීඩියක්වත් ගහන්න පුළුවන්ද කියලා මට කියපන් ආ. ඔය දොර ඇරපන්. මෙන්න මේ යමන් බං යන්න. ඊළඟ එක නම් හොඳට මෝර කරලා ගන්න ඕනේ හොඳේ. ඒ යම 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 යම. ඔය නෙමෙයි මෙහෙ මෙහෙ. දැන් මොකද්ද බං කරන්නේ? පාර දෙයක් තියෙනවා නේ. ඔව්. බෙදලා යමු. කොහොමද පොතක්? බැකප් එක ගෙනාවා ඔයා බය වෙන්න එපා. ඒ ඕකේ එහෙනම් ඔයා නම් මේ පැත්තට යන්න මං යන්න මේ පැත්තට. උඹ එනවා ඔය පැත්තෙන් පලයන් මං මේ පැත්තෙන් යන්න. අයියේ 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 මේ පුළුවන් අයියේ අපි දන්සලක් දෙනවා අයියා. කවුද? ගෙදර කවුද? අම්මට. ආ. කොහොමද තාත්තේ? පොෆිට් කොහොමද? මට සිරි මේ පැත්තේ ඉන්න පට්ට ධනවාදී පිරිසක් නේ බං. සිරාවට. ඔව් මේ අඩි උඹට කියන්නේ මේ අම්මට උඩු එනම් මේ යන විදියට නම් වෑංජන හතක් එක්ක බුෆේ සෙට් එකක්ම දාන්න පුළුවන්. මොන්න බුෆේ සෙට් දෙයකෝ ලෝ බජට් සරුවක් දීලා ඉතුරු එක පොලියට දීලා අනිත් එක මාටියක් ගහපන් මෙන්න මේ වරෙන් යන්න. ආ නෑ. තියෙනවා ඒක බලමු. තියෙනවා එකක් තියෙනවා මෙන්න මේක අල්ලගන්න මං ලගින්. මං ලගින්න බලපන් බලපන්. අයියේ ආ නංගි අම්මේ. අයියේ ගෙදර කවුද? ඊ බෑ. එහෙම තාප්ප වලට නගින්නේ නෑ. මිනිස්සුන්ගේ අනුන්ගේ තාප්පනේ. ඒව හරි නෑනේ. සෝරි සෝරි අයියේ සෝරි. මොකද්ද ප්‍රශ්නේ? මේ දන්සලක් දෙනවා. ඉතින් මොකද මම වෙන්න ඕන? ආධාරයක් කරන්න බෑ. අර ඉතින් ඔය කියන්නේ නෑ මොකටද තාප්ප උඩ නැග්ගේ? නෑ ඉතින් හරි නෑනේ මිනිස්සුන්ගේ තාප්ප උඩ නෑ අපිටත් වැඩ තියනවානේ. හරි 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 පොඩ පොඩ්ඩක් ටැක්ස් දන්නේ නැත්නම්. හරි ඒක අර යනවාකෝ. අයියේ එන අනිවාර්යෙන් එන්න ඕනේ. හරි ආයේ ඒ වගේ වැඩ කරන්න එපා. හරි. හරි නෑ. ජූනි 10 වෙනිදා තියෙන්නේ හරිද? අනිවාර්යෙන් එන්න ඕනේ නං. බක්කටක් කාලේ යන්න ඕනේ. හරි අනිවාර්යෙන්ම හරි. හැබැයි වෑංජන හතක් එක්ක දෙනවා අයියේ. ආයේ කරන්න එපා. අය සෝරි අයියේ. අපි යනවා අයියේ. බලපන් කොච්චර ගණනක් තිබ්බද මිනිස්සු දහර දුන්නා නේද? යකෝ බං කිව්ව ධනවාදියෝ ඉන්නේ කියලා. යන් යන් යන්. ගම්වාසී දෙගම්වාසී ක්‍රීඩා ලොල්ලු මිතුරනි. මෝඩයා මේක දන්සලක් ඇනවුන්ස් කරන්න බැරි නම් අර පොඩි එකාට දෙනවා. දන්සල ගැන ප්‍රමෝට් කරා. අර පොඩ්ඩක් ගම්වාසී දෙගම්වාසී උපාසක උපාසිකාවනි මේ ඔබ රැඳී සිටින්නේ පොසොන් මහා කටළරු ජූස් නේ ජූස් ජූස් දන්සලටයි. නෑ වැඩි කතා ඕනේ නෑ. මහා පුරා කියලා වදින පාරක් දාලා වැඩේ පටන් ගමු. දාමු රචින්යාව. දාපන්. ඔය රචින්යාව. මං නම් කියන සද්දේ තෝන. බඩු වෙන්නේ. එන්න එන්න බඩු පටන් ගත්ත පුතේ එන්න.. නංගි නංගි මං කොහෙද ඉන්නේ? යන්න කොහෙද වගේ ළමෙක් කියලා බෑ. යන්න යන්න. ඔය එහෙම කියන්න එපා මොනවා වුණත් කෙල්ලෙක්. ඔයත් මේ පැණි යවෙන්නේ නැතුව බෙදහන් බං. පළවෙනි එන්න ෆෝන් එක දන්සල ඕපන් කරා. මොකද සස් කරන්නේ? ඈ ලස්සන කෙල්ලට බාර බෑර යන්නත් නෑ. බලන්න පිටිපස්සට නට්ටක්වත් තියනවද කියලා. මගේ නම් පිටිපස්සේ මුකුත් නෑ ඉතින්. හැබැයි ඔයාගේ පිටිපස්සේ නම් මොනා හරි තියෙනවා. කෝ මොනවාද? මගේ අවදාන. අනේ අය පාරක් කෑවා නේද? ආ හරි නෑ හරි නෑ. අන්න ඒකයි. හරි නෑ ප්‍රශ්න නෑ. මහා බට්ටන්සලේ අපි මේ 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 මල්ලි අපි සෝෂල් මීඩියා වල ඉන්න කොවින් එන්න යන්න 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 ෆෝන් ආව නම් හොඳයි ලයිව් තමයි අපි. පින්වත්තුනි වැයි පිට වැයි දාහක් වැස්සත් අපි මේ දන්සල නවත්තනවද? නවත්තන්නේ නෑ, දිගටම දෙනවා, දිගටම දෙනවා. දිගටම 24 hours දෙනවා. ඊළඟ එන්න ඊළඟ. නෑ නෑ නෑ. 1 2 නංගි ඔය ඔය මේ තව මිනිස්සු ඉන්නවා පොලිමේ ඔක දුන්නා නම් මේ ඇති ඇති නංගි වෙන අරන් යන්නේ. මිනිස්සු ඉන්නවා නලව නලව ඉන්න එපා මිනිස්සු ඉන්නවා. මල්ලි ගන්නවා. ළමයාටත් එකක් දෙන්නවා තව පවුලටත් ඕනේද? පවුලට දෙවනි පාර මේ. යනවා එනවා. පරිස්සමෙන්. අපි අඛණ්ඩව දෙනවා අපි අඛණ්ඩව දෙනවා ඔන්ලයින් අපි අඛණ්ඩව දෙනවා. අපි අඛණ්ඩව දෙනවා නොනවත්තාම දෙනවා බඩු දෙනවා. ඊළඟ තව තියෙනවා එන්න. ඊළඟ එන්න ඊළඟ එන්න එන්න. ඊළඟ එන්න මල්ලි දෙක දෙක අරන් යන්න දෙකු දෙකු. ඒ කොහෙද යන්නේ කොහෙද යන්නේ? ඕ දනවතා එනවා දනවතා දනවතා. අලේ ඔයාලා බලේ අනිත් එක. මොකද්ද? අර පියන් දෙනාගේ බත් දන්සල් දෙනවා කියපු එක. එයා මෙතන මම නෙමෙයි. අලේ නැගිටින්. ඔව් පියන් දෙනාගේ බත් දන්සලා. ඒ ඇතුළේ මල්ලේ ඒ ඇතුලේ මල්ලේ මල්ලේ අපට බේරෙන්නවා. ඇයි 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 හරි නෑ. අයියා පොලිමේ ඉඳන් එනවා. ඔය බත් දෙනවා කිව්වනේ. නම්බරේ දෙන්න බැරිද? ආච්චි මොන නම්බරේ දෙන්න? කැට්වෝක් එක දාපන්. කැට්වෝක් එක. කැට්වෝක් බං. අර මූ දන්නේ මට කියන්න පුළුවන් මගේ ID card නම්බරේ පමණයි. ඇට කීයද? අක්කේ මට කියන්න පුළුවන් මගේ ID card නම්බරේ පමණයි. ආ පහක් කොහොමද? ආසයි වගේ නේ පහක් දාගෙන කොට පෙන්නන. ඔය මලේ ලෑල්ලන්නේ. ලෑල්ල. ඒ ඒ ලන්ච් එක. යාට මොකද මොකද මේ? මෙයාට බලපන් ඔයි. හරි ඔය බඩ බඩ උස්සලා. ඒ අර අර ඉන්නවා කළු ෆයිල් එකේ වගේ කටවල් නම් ගාගෙන කොලේ විචූරණ මලමිනි වගේ සුදු වීගෙන කරුමෙට රැවටිලා අහු වෙලා බැඳගත්ත ඉතින් කන්න වෙන්නේ අඬ අඬ පපඩම් පපඩම් පපඩඩඩම් ඩම් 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 ලොරි බොඩි වගේ තඩි ලොකු බඩ ගෙඩි ඇති පැණි කොමඩුව වගේ කෙල්ලෝ. කව කටු වගේ පොඩි කොසු මිටි වගේ හැටි යට කටු බොඩි ඇති කෙල්ලෝ. හොඳයිද? කළු කොට කට වැඩි ඔය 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 එන්නේ බාවා. ඔය මම මූණ බ්ලර් කරලා පොඩ්ඩක් දානවා. නෑ නෑ ඒව කරා. ආ සෙක්සි නේ. ඔය බාවා. ෆෝන් එක ගනින් පොඩි දෙනේ. මගේ වන්නේ කොළ දවසම ඉස්සරහ කැමරාවක පින්තූර ගන්නේ ගමකට සල්ලි නට නට අවධානය ගන්න. දාන. අපේ ගෙදර සම්මාන විතරයි තියෙන්නේ. මහා වන්දම් කරන ලයිව් ඉන්නේ..